Hi everyone. Have a nice day to you all. ඔන්න අදත් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට කතා කරන්න අවශ්‍ය ඉංග්‍රීසි වාක්‍ය ඔයාලම හදාගෙන කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න පුහුණු වෙන්නේ කියලා. ඉතින් අපි ඉංග්‍රීසි වාක්‍ය කටපාඩම් කරගෙන ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න ගියොත් ඇත්තටම අපි හිර වෙනවා. මොකද ඒ පාඩම් කරගත්ත වාක්‍යයට අමතරව ඔයාලට අවශ්‍ය වාක්‍යයක් හදාගන්න ඕගලන් දන්නේ නැති නිසා. ඉතින් මගේ channel එකෙන් මම ඕගලන්ට කියලා දෙන්නේ හැමදාම ඔයාලට කතා කරන්න අවශ්‍ය වාක්‍ය ඔයාලා කොහොමද හදාගෙන ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්නේ කියලා. ඉතින් අද නම් ඔයාලා මගේ වීඩියෝ එකක් මුලටම බලන්නේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ අතීතයේ සිද්ධ වෙච්ච දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහන්නේ කියලා. අතීතයේ සිද්ධ වෙච්ච දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රශ්නයක් අහන්නේ කියලා. මෙතනදී අපි පාවිච්චි කරන්නේ did have to. did have to. did කියන පදේ අපට ඒක වචන බහුවචන ඕනම නාම පදයක් එක්ක යොදන්න පුළුවන්. did අපට ඒක වචන බහුවචන නාම පදත් එක්ක යොදන්න පුළුවන්. එතකොට ඇයට කරන්න තිබුණද නැත්නම් ඇයට තිබුණද කිව්වොත් did she have to. did she have to. ඔහුට කරන්න තිබුණද did he have to. did he have to. ඔවුන්ට කරන්න තිබුණද did they have to. did they have to. මට කරන්න තිබුණද did I have to. did I have to. අම්මට කරන්න තිබුණද did mom have to. did mom have to. අපට කරන්න තිබුණද did we have to. did we have to. මෙන්න මේ to එක ළඟට ඊළඟට අපට යොදන්න තියෙන්නේ ing නැති වර්තමාන කාල ක්‍රියාපදයක්. එතකොට අපිට මෙහෙම කියන්න වුණොත් ඔයාට සල්ලි ගෙවන්න තිබුණාද? ඒ කියන්නේ ඔයාට ගෙවන්න වුණාද සල්ලි කියලා අහනවා නම් අපි අහනවා did you have to pay money. ඔයාට තිබුණාද did you have to. ඊළඟට එනවා ගෙවනවට pay. did you have to pay money. did you have to pay money. ඔයාලා මගෙත් එක්කම මේ වාක්‍ය ශබ්ද කරලා පුරුදු වෙන්න. වචන කටට හුරු වෙනකොට අපිට ඉංග්‍රීසි කතා කරන්න ලේසි. ඊළඟට අපිට මෙහෙම කොත් ඒගොල්ලන්ට ගේ අලුත් වැඩියා කරන්න තිබුණාද? ඒගොල්ලන්ට ගේ අලුත් වැඩියා කරන්න වුණාද? තිබුණාද? එතකොට ඒගොල්ලන්ට තිබුණාද නම් did they have to. did they have to. අලුත් වැඩියා කරනට අපි කියනවා repair. did they have to repair the house. did they have to repair the house. ඔයාට ඇයව ඩොක්ටර් කෙනෙක් ළඟට ගෙනියන්න වුණාද? ගෙනියන්න තිබුණාද? ඔයාට තිබුණාද did you have to. ගෙනියනට අපි කියනවා take her to a doctor. did you have to take her to a doctor. ඔයාට ඇයව වෛද්‍යවරයෙක් ළඟට ගෙනියන්න තිබුණාද? did you have to take her to a doctor. තාත්තට සල්ලි බැංකුවෙන් ගන්න වුණාද? අපි බැංකුවකින් සල්ලි ආපසු ගන්නවට අපි කියනවා withdraw money. එහෙනම් තාත්තට වුණාද නම් did dad have to. did dad have to withdraw money from the bank. did dad have to withdraw money from the bank. ඒගොල්ලන්ට කොටහොල් උත්සවයකට යන්න තිබුණාද? කොටහොල් උත්සවයට අපි කියනවා puberty ceremony. puberty ceremony. ඒගොල්ලන්ට තිබුණාද did they have to. did they have to go to a puberty ceremony. did they have to go to a puberty ceremony. ඒගොල්ලන්ට කොටහොල් උත්සවයකට යන්න තිබුණාද? ඇයට පාටි එකේදී සින්දු කියන්න වුණාද? නැත්නම් සින්දු කියන්න තිබුණාද කියලා අහනවා නම් අපි ඇයට තිබුණාද did she have to sing. සින්දු කියන්න at the party. did she have to sing at the party. ඇයට පාටි එකේදී සින්දු කියන්න වුණාද? නැත්නම් සින්දු කියන්න තිබුණාද කියලා අහනවා නම් did she have to sing at the party. ඔවුන්ට මුදල් අතමාරුවට ගන්න තිබුණාද? ගන්න වුණාද? ඔවුන්ට වුණාද did they have to. did they have to borrow. අතමාරුවට ගන්නට අපි කියනවා borrow money. did they have to borrow money. ඔවුන්ට මුදල් අතමාරුවට ගන්න වුණාද?
Did they have to borrow money? Borrow කියන්නේ අතමාරුවට ගන්නවා. ඔහුට බයිසිකලෙන් බදුල්ල යන්න තිබුණද? බදුල්ල යන්න වුණාද? ඔහුට තිබුණද? Did he have to? Did he have to go to බදුල්ල by bicycle? Did he have to go to බදුල්ල by bicycle? ඔහුට බයිසිකලෙන් බදුල්ල යන්න සිද්ධ වුණාද? නැත්නම් බදුල්ල යන්න තිබුණද? ඔයාට ඇඳුම මාරු කරන්න වුණාද? Did you have to change the dress? Did you have to change the dress? ඔයාට ඇඳුම මාරු කරන්න වුණාද? මාරු කරන්න තිබුණද? කරන්න වුණාද කියන තේරුම තමයි මෙතන. Did you have to change the dress? අම්මට අලුත් ඇඳුමක් ගන්න තිබුණද? ගන්න වුණාද? Did mom have to buy a new dress? Did mom have to buy a new dress? අම්මට තිබුණද නම් did mom have to මිලදී ගන්නට buy a new dress? Did mom have to buy a new dress? ළමයාට සියලුම ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න වුණාද? ළමයාට සියලුම ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න තිබුණද? ළමයාට තිබුණද? Did the child have to? Did the child have to answer? පිළිතුරු දෙනට අපි කියන answer all the questions. Did the child have to answer all the questions? Did the child have to answer all the questions? අම්මට රෙදි සෝදන්න තිබුණද? Did mom have to wash clothes? Did mom have to wash clothes? ඔහුට තේ හදන්න තිබුණද? ඔහුට තිබුණද did he have to make tea? Did he have to make tea? ඇයට මිදුලතු ගන්න තිබුණද? ඇයට තිබුණද did she have to sweep the compound? Did she have to sweep the compound? ඔවුන්ට අලුත්ෙන් කෙනෙක් වැඩට ගන්න තිබුණද? ගන්න වුණාද? Did they have to take a new servant? Did they have to take a new servant? ඔයාට ඇත්ත කියන්න වුණාද? ඇත්ත කියන්න තිබුණද? ඇත්ත කියන්න වුණාද? Did you have to tell the truth? Did you have to tell the truth? ඔයාට ඇත්ත කියන්න වුණාද? ඇත්ත කියන්න තිබුණද? ඔයාට ඔයාගේ දිග කොණ්ඩේ කපන්න වුණාද? Did you have to cut your new long hair? Did you have to cut your long hair? ඔයාට ඔයාගේ දිග කොණ්ඩේ කපන්න වුණාද? Did you have to cut your long hair? ඔයාට සම්මුඛ පරීක්ෂණයකට මුහුණ දෙන්න වුණාද? ඔයාට සම්මුඛ පරීක්ෂණයකට මුහුණ දෙන්න වුණාද? Did you have to face to an interview? Did you have to face to an interview? ඔයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න වුණාද? Did you have to speak in English? Did you have to speak in English? ඇයට බබා සෝදන්න වුණාද? Did she have to wash the child? නැත්නම් wash the baby? Did she have to wash the baby? බබා නම් baby. Did she have to wash the baby? ඔහුට අම්මට උදව් කරන්න වුණාද? නැත්නම් අම්මට උදව් කරන්න තිබුණද? Did he have to help mom? Did he have to help mom? ළමයින්ට ගෙදර වැඩ කරන්න තිබුණද? Did children have to do homework? Did children have to do homework? ඇයට දවල් ආහාරය පිළියෙල කරන්න තිබුණද? ඇයට දවල් ආහාරය පිළියෙල කරන්න තිබුණද? ඇයට තිබුණද? Did she have to prepare the lunch? Did she have to prepare the lunch? ඔයාට රෙදි ඉස්තිරික කරන්න නැත්නම් අයන් කරන්න තිබුණද? Did you have to iron the clothes? Did you have to iron the clothes? ඔයාට මාකට් එකට යන්න තිබුණද? Did you have to go to the market? Did you have to go to the market? බලන්න හරිම ලේසි. මේ වාක්‍ය රටා හොඳට ඉගෙනගෙන ඒ විදිහට ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙන්න. කටට වචන හුරු කරගන්න, ප්‍රැක්ටිස් කරන්න. හැම වෙලෙම කතා කරන්න බලන්න. එක්ක ගෙදර අයත් එක්ක එහෙම නැත්නම් යාළුවොත් එක්ක වැරදුනාට කමක් නැහැ. කොහොම හරි මේ වචන කටට හුරු කරගත්තොත් මේ පැටර්න්ස් වලට ඔයාලා හුරු වුණොත් ඉංග්‍රීසියෙන් කතා කරන්න ලේසි. ඉතින් එහෙම පුරුදු වෙලා ඉන්න මම මේ වගේ තවත් පහසු ලෙසන් එකක් අරගෙන ඔයාලව මුණ ගැහෙන්නම්. තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් මගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න.